මොකද කියන්නේ කට්ටිය? දෙමුද ස්ට්‍රෝබෙරිනගේ අර ඉන්නවා කියන කොල්ලට හොඳ සුපිරි ගේමක්. ඇපලන් කැම්පස් එකට ඇවිත් බලන්න. ඔයාගේ පරම පිවිතුරු ආදරේ කැම්පස් එකේ නටන නාඩගම්. ආ මේක යවනවා අර ස්ට්‍රෝබෙරිනගේ කොල්ලගේ ගෙදරට ඉක්මනටම. මේ ලියුම මටද? නැතුව ඉතින් මටද යකෝ? ස්ට්‍රෝබෙරිනා, මම කවදාවත් තමුන්ගෙන් මෙහෙම දෙයක් බලාපොරොත්තු වුණේ නැහැ. මම ආදරේ කරේ. ඔයාගෙන් මේ වගේ දෙයක් බලාපොරොත්තු වෙන්නද? ස්ට්‍රෝබෙරිනා? මෙච්චර කල් මට ලියුමක්වත් එව්වේ නැත්තේ මොකද ස්ට්‍රෝබෙරිනා? අනේ මගේ ඇපලන්ට්, ඔයා ඇයි මේ නොකියම මාව බලන්න ඇවිත්? මට හරිම සතුටුයි. ඔයාට මම එවපු ලියුම් ලැබුණා නේද? මම ඔයාට ලියුම් 10කටත් වඩා එව්වා ඇපලන්ට්. ඔයාට ඒ කියන්නේ ඒ එකක්වත් ලැබුණ නැද්ද? නෑ ස්ට්‍රෝබෙරිනා. ඒකනේ මම ඔයාව හොයාගෙනම ආවේ. මේක මීට වඩා දරුණු විදියට බේරගන්න ඕන ගේමක් පපායන්ට. ඔව් බන. නැතුව බෑ වගේ.